දවසක් හැමෝටම. right අදත් අපි අපේ Python පාඨමාලාවේ ඉදිරි පාඩමත් එක්ක සම්බන්ධ වෙනවා. ගිය පාඩමේ අපි කතා කරේ break statement එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා loop එකක් ඇතුලේ. අද දවසේ අපි කතා කරන්න යන්නේ කොහොමද continuous statement එක පාවිච්චි කරන්නේ loop එකක් ඇතුලේ. එතන continuous වලදී මොකද වෙන්නේ? අපි බැලුවොත් එහෙම දැන් මේ තියෙන අපේ ඒකට අදාළ ගැලීම් සටහන දක්වන්න පුළුවන්. එතකොට මේකේ ඔයගලන්ට පේන නැති loop එකක් තුල මෙන්න loop එක logic එක තියෙනවා. yes සාම condition statement එක ගන්න වෙනවා. මෙතනින් ආපහු තර්කයට සම්බන්ධ වෙනවා. no පැත්තෙන් program එක එන්න වෙනවා. මේ වගේ එකදී යම් තර්කයක් පරීක්ෂා කරලා බලලා if වලදී ඒක සත්‍ය වන විට loop එකේ statement එක සිදු වුණාසේ සලකා ඉදිරියට යන්න නැත්නම් එක පියවරක් මගහැරලා ඉදිරියට යන්න continuous එක භාවිතා කරන්න පුළුවන්. ඊට අපි මේක උදාහරණයක් එක්කම කතා කරලා බලමු. හරි. ඉතින් අපි උදාහරණයක් විදිහට මම මේක කරන්න අපි ගමු අපේ අලුත් program එකක්. අපි කියමු cont.py අපි මේක ඕපන් කරගමු සබ්ලයිම් වලින්. මේ තියෙන icon සබ්ලයිම්. හරි අපි ඉස්සෙල්ලාම බලමු. පුතේ මම ගන්නවා x කියන channel එකට in convert කරගත්තු use input එක. අපි කියමු insert your number. Okay. right ඊළඟට දැන් මොකද කරන්නේ මම while loop එකක් create කරමු. අපි ඉස්සෙල්ලා create කරමු while loop එකම. අපි කියමු logic එක පුතා x කුඩායි නම් හෝ සමානයි නම් 10ට then අපි statement එක කියමු print x කියලා. right අපි කියමු is කියලා. ඔය විදිහට. දැන් මෙතනදී මම මේක පොඩි වෙනසක් කරනවා. මම උත්ක්‍රමණය මේකේ උත්තේජකය අපි ක්‍රියාවට නැත්නම් ස්ටේට්මන්ට් එක උඩින් ලියනවා. මේකට හේතුව තමයි මම මේකේ කන්ටිනියුස් පාවිච්චි කරන හිතන් ඉන්නේ. දැන් එතකොට ඔයගලන්ට පේන ඇති ප්‍රෝග්‍රෑම් එක ලියපු විදිහට අපි එක ඇතුළත් කරොත් ඉස්සෙල්ලාම ප්ලේන් වන්නේ දෙක. ඔය විදිහට තමයි යන්නේ. හරි ඔය විදිහට මේ ප්‍රෝග්‍රෑම් එක යන්නේ. ඒතකොට නවතින්න ඕන මම හිතන්නේ 11 තමයි අපිට ඩිස්ප්ලේ එක නවතින්නේ. හරි. දැන් අපි බලමු පුතේ මේක රන් කරලා ඉස්සෙල්ලාම කොහොමද වෙන්නේ කියලා. හරි. අපි මේක රන් කරමු Python ලිව්වේ quant.py okay අපිට පේනවා සංඛ්‍යා ඇතුළත් කරන කියලා මම එක ඇතුළත් කරමු. මම කිව්වා වගේම ගන්න පේන 2 3 කියලා පෙන්නනවා. 11 දානවා තියෙන. ඒකට හේතුව තමයි අපි උත්තේජකය උඩින් ලියපු නිසා. හරි. දැන් අපි බලමු continuous කොහොමද මේකට පාවිච්චි කරන්න කියලා. ඒතර මම මේකෙදි උපකල්පනය කරමු මේම x 5ට සමාන වෙනකොට මොනවාගේ තර්කය x 5ට සමාන වෙනකොට මම කියනවා continue කරන්න කියලා. මොකද මේ continue එකෙන් වෙන්නේ? දැන් අපි ලියලා බලමු. ඔයගොල්ලෝ දැක්කා continue ලිය පදේ හිට වෙච්ච ගමන් මේ ගැලීම් සටහනේ continue වලදී වෙන්නේ අපි යම්කිසි කොටසක් මගහැරලා මෙතනින් ආපහු yes part එකට නැත්නම් loop ක්‍රියාවට පුනර්කරන ක්‍රියාවට සම්බන්ධ වීමක් සිද්ධ වෙන්නේ. හරි අපි බලමුකෝ පුතේ මොකද වෙන්නේ කියලා මම මෙතනදී right මම උත්තේජකයට පිටිපස්සෙන් මතක තියාගන්න හැමතිස්සෙම continuous අපි ලියන්න වෙන්නේ උත්තේජකයට පිටිපස්සෙන්. එහෙම නොවුනොත් මොකද්ද වෙන්නේ කියලා මම පෙන්නන්නම්. අපි දැනට කතා කරමු කොහොමද මේක වෙන්නේ. මම ලියනවා if තර්කණය මම ගායේ තර්කණය මම කිව්වා x සමාන වෙනකොට 5ට so මම කියනවා continue කියලා. right continue කියලා කියනවා. දැන් මොකද මෙතනදී වෙන්නේ? අපි බලමු.
සාමාන්‍ය පුනර්කරන ක්‍රියාවලිය සිද්ධ වෙගෙන යනවා. හැබැයි මෙතන if තර්කණය සිද්ධ වුණොත් කියන්නේ x සමාන වුණොත් 5ට කන්ටිනියු විධානය හිට වෙනවා. ඒ කියන්නේ මෙතනින් කෙලින්ම පුනර්කරන ක්‍රියාවලිය නැවත ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ මේක රන් වෙන්නේ නැතුව while හිට වෙන්න ඕන. එතකොට මෙතනදී වෙන දේ මොකද්ද? මෙතනදී 5 කියන සංඛ්‍යාව print වෙන්නේ නැහැ. මොකද ඒකට අදාළව print විධානය රන් වෙන්නේ නැති නිසා අපි මේක කරලා බලමු. ආයි පාරක් ඉස්සෙල්ලා වැරද්දම නොකරන්න මම save කරලා යනවා. right save විධානය දෙනවා. දැන් අපි බලමු. මෙන්න මගේ DOS prompt එක program එක run කරමු. මෙන්න ඔයගලන්ට කලින් ආපු අනුපිළිවෙල පේනවා. දෙකේ ඉඳලා පිළිවෙලට 3 4 5 6 7 8 9 10 11 කියන සංඛ්‍යා ටික කියලා මෙතන දුන්නොත් අපි එකම ඇතුළත් කරමු මෙතන. ඕකේ. සෝ අර විදිහමයි මුකුත් වෙනසක් දැක්කද පුතාලා දුලා බලන්න 5 කියන සංඛ්‍යාව මෙතන print වෙලා නැහැ. ඒකට හේතුව තමයි 5 වෙද්දි මෙතන මේක set වෙනවා. continue විධානය යනවා. එන අතරමැදදී පුනර්කරණය break වෙන්නේ නැහැ. නමුත් මේ කොටස ignore කරලා නැවතත් මෙතනට යොමු වීමක් සිද්ධ වෙනවා. දැන් මම කිව්වා මොකද්ද ප්‍රශ්නේ? මෙන්න මේ ඇයි අපි මේක ඉස්සරහට දාන්නේ? මේක ඉස්සරහට නොදැම්මොත් වෙන දේ මම හිතන්නේ දුර පුතාලට හිතලම තේරුම් ගන්න පුළුවන්. අපි කතා කරමු වුණාට මේක ඉස්සරහට නොදැම්මොත් ඔයගලන්ට පේනවද? යම් අවස්ථාවක loop එක يعني මෙතන ගත්තොත් මෙතනදී 5 x සමාන 5 වෙනකොට හදිසියවත් මේ උත්තේජකය මෙන්න මෙහෙන් තිබ්බොත් කියනවා. right. කට් කරලා මෙතන දෙන්නම්. මේ වගේ ස්ථානයකින් තිබ්බොත් ඒ කියන්නේ කන්ටිනියු විධානයේ පල්ලෙහා තැනක තිබ්බොත් එහෙම මෙන්න මේ x සමාන වෙනකොට 5ට loop එක ඉන්ෆිනිටි වෙනවා. ඒ කියන්නේ මේක අනන්තය දක්වා දිවනවා. ඒක කරලා පෙන්නමු. right. එන්න. right. අපි එක කියන සංඛ්‍යාව ඇතුළත් කරමු. right. මොකද වෙන්නේ? දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. right 4ෙන් නැවතුණා. නමුත් ක්‍රම ලේඛනය තාම අවසන් නැහැ. කිසිම ප්‍රතිදානයක් වෙන්නේ නැහැ. ඇයි? තාම ක්‍රම ලේඛනය අවසන් නැහැ. ඔයාලට පේනවද? මෙතන blink වෙනවා තාම මගේ cursor එක. දැන් මේ cursor එක inserting point එක blink වෙනවා කියලා කියන්නේ මම මෙතන මගේ පුනර්කරණය නැවත ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙනවා මේ තුල. නිවැරදිව Python program එකෙන් කරොත් මොකද කියන අපෝ prompt එකට එන්න ඕන. prompt එකට ආවේ නෑ. DOS prompt එකට ආවේ නෑ. අපි තාම Python ක්‍රම ලේඛනය තුල ඉන්නේ. ඒකට හේතුව තමයි තාමත් x 5යි. සිද්ධ වෙන ක්‍රියා බැලුවොත් එහෙම x 5 වෙනවා. continue වෙනවා. නැවත එනවා. තාමත් x 5යි වර්ධකයක් වෙන්නේ නෑ. මොකද හේතුව මෙන්න මේක තියෙන්නේ continue දාන්නේ පල්ලෙහායි. ඒක නිසා තාම පුනර්කරණය ක්‍රියාත්මක වෙනවා. හරි. ඒතර මතක තියාගන්න කාරණා තමයි පුතේ හැමතිස්සෙම කන්ටිනියුස් විධානයක් ඔයගොල්ලෝ දෙනවා නම් ඒ කන්ටිනියුස් විධානය දෙන්න උඩින් මෙයා ඉන්නවනේ. ඒ විධානයට උඩින් මෙන්න මේ විදිහට. හරි. මම හිතනවා දුල පුතාට තේරෙන්නේ නැති මම මේ කියපු කතාව. ගැටලු තියෙන දරුවෝ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දෙන්න. විස්තර කතා කරන් යන් එන අපි අද දවසට මේ පාඩම අවතමු. සිල් දනාදම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.